අද දවසේ දෙවියන් වහන්සේ අපිට කතා කරන්න යන උපරිමය තමයි අත්හැරිය යුතු දේ සහ අල්ලාගත යුතු දේ. අත්හැරිය යුතු දේ සහ අල්ලාගත යුතු දේ. අපි අත්හරින්න ඕන මොනවද? අල්ලා ගන්න ඕන මොනවද කියන සහතිකයක් අපිට දෙන්න ඕන. අපි ශුද්ධ ලියවිල්ලේ පිළිපි පොතේ 3 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයේ සිට 9 වෙනි පදය දක්වා අපි කියමු. ඉතින් මාගේ සහෝදරයනි, ස්වාමීන් වහන්සේ තුල ප්‍රීති වේයලා එම කාරණා නුඹලාට ලියා එවීම මට වෙහෙස නැත. නුඹලාගේ ප්‍රවේශම පිණිස ඒක හොඳය. බල්ලන්ගෙන් ප්‍රවේශම් වේයලා, නපුරු ක්‍රියාකාරයන්ගෙන් ප්‍රවේශම් වේයලා, චේති කරන්නන්ගෙන් ප්‍රවේශම් වේයලා. මක්නිසාද චර්මච්ඡේදිතයෝ නම් දෙවියන් වහන්සේගේ ආත්මයානන් කර්ණ කොටගෙන නමස්කාර කරන්නා වූ යේසුස් වහන්සේ තුල පාරක්ප කරගන්නා වූ මාංශය තුල විශ්වාසයක් නැත්තා වූ අපිය. ඕනෑනම් මට මාංශය කෙරෙහි පවා විශ්වාසය තබන්න පුළුවන්. වෙන යමෙක් මාංශය කෙරෙහි තමාට විශ්වාසය තබන්න පුළුවනයි සිතන්නේ නම් මට ඊට වඩා පුළුවන්. අටවැනිදා චර්මච්ඡේදිත වූයේ ඉස්රායෙල් වංශයේ බෙන්යමීන්ගේ ගෝත්‍රයේ කෙනෙක්නි. හෙබ්‍රවරුන්ගෙන් හෙබ්‍රවෙක්නි. ව්‍යවස්ථාව ගැන නම් පරිසෙයෙක්නි. ජ්වලිතකම ගැන නම් සභාවට පීඩා කළෙමි. ව්‍යවස්ථාවෙන් පැමිණෙන ධර්මිෂ්ඨකම ගැන නම් නිර්දෝෂව සිටියෙමි. එසේ වී නමුත් මට ලාභව තිබුණු යම් දේම ක්‍රිස්තුස් වහන්සේ නිසා අලාභයයි සිටීමට පැමිණියෙමි. එසේය මාගේ ස්වාමී වූ ක්‍රිස්තුස් යේසුස් වහන්සේ ඇඳින ගැනීමේ උතුම්කම නිසා සියල්ල අලාභයයි සැලකමි. උන්වහන්සේ නිසා සියලු දේ මට නැති වී ගියා පමණක් නොව ඒවා කුණුයයි සැලකමි. එසේ කරන්නේ මම ක්‍රිස්තුස් වහන්සේ ලබා ගන්නා පිණිසත් ව්‍යවස්ථාවෙන් පැමිණෙන මාගේම ධර්මිෂ්ඨකම නොව ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහි ඇදහිල්ල කරන කොටගෙන ඇදහිල්ල නිසා දෙවියන් වහන්සේගෙන් පැමිණෙන ධර්මිෂ්ඨකම ඇතුව ක්‍රිස්තුස් වහන්සේ තුළ සිටින පිණිස. ආමේන්. සමේ වත්ය මේ දේශනාවට සූදානම් වෙන වෙලාවේදී දෙවියන් වහන්සේ මට කිව්වා වූ කාරණාවක් තිබෙනවා. මම ස්වාමීන් වහන්සේගේ පාමුල ඉදිරියේ ගියා ස්වාමීනි මේ වචනය දේශනා කරන්න මට පුළුවන්. ස්වාමීන් වහන්සේ දේශනා කිරීමට මම සුදුසුෙක් කියලා. උන්වහන්සේ මට කිව්වා වචනේ පිටතින් කියවුවම ඔබට දැනෙන්න පුළුවන් තවම ඔබට මේ දේශනාව කරන්න අමාරුයි කියලා. නමුත් වචනේ ගැඹුර බලනකම ඔබට දැනෙන්න යනවා මේ දේශනාව කිරීමට සුදුසුයි කියලා. සමේ මැදේ මේ කියවුවා කොටස අපි අධ්‍යයනය කරන විට පැහැදිලි වෙනවා පිළිපි 3 වෙනි පරිච්ඡේදයේ 7 සහ 8 පදවල මේ ආකාර සඳහන් වෙනවා කොහොමද? එසේ වී නමුත් මට ලාභව තිබුණු යම් දේව ක්‍රිස්තුස් වහන්සේ නිසා අලාභයයි සිටීමට පැමිණියේ. එසේය මාගේ ස්වාමී වූ ක්‍රිස්තුස් යේසුස් වහන්සේ ඇඳින ගැනීමේ උතුම්කම නිසා සියල්ල අලාභයයි සැලකමි. උන්වහන්සේ නිසා සියලු දේ මට නැතිව ගියා පමණක් නොව ඒවා කුණුයයි සැලකමි. එසේ කරන්නේ මම ක්‍රිස්තුස් වහන්සේ ලබා ගන්න පිණිස. හලෙලූයා. සනේ වර්තය මොකක්ද මේ කියන්නේ? අත්තල් කුණු කියලා වීසිකල දාන්න අතහැරලා දාන්න. සනේ වර්තය මම මේ කාලේ විශේෂ වූ කාරණා බැඳිලා තිබෙන දේවල් බොහෝ දේවල් අත්හරින්න තිබෙනවා. ඒ නිසා ස්වාමීන් වහන්සේ ස්තුතියි කරනවා මේ පිළිපි පොත කර්ණවලින් උන්වහන්සේ මට කතා කරනවා. සනේ වර්තය අපි කිසියකට බැඳිලා ඉන්නවද? ඒ බැඳීමෙන් අපි ගැලවෙන්න ඕන. ඔබ අතර යමෙකුට හිතෙයි මේ කොටස කියවුවම මේ කොටස පැහැදිලිව කියන්නේ අත්තරින්ද විසිකරන්න කුණුයයි කියලා අත්හරලා දාන්න. ඔබ කියයි පාස්ටර් ක්‍රිස්තුස් වහන්සේ අදහන බව නම් ඇත්ත. හැබැයි ඉතින් මේ ඔක්කොම මම අතාරින්නේ මොනවද අතාරින්නේ කියන්නේ? මුදල් වලට තිබෙන ආසාව, බලයට තිබෙන ආසාව, ගෞරව ලබන්න තිබෙන ආසාව, ප්‍රශංසාව ලබන්න තිබෙන ආසාව, මම උසස් කියලා තියාගන්න තියෙන ආසාව, පාවුතුමා කියනවා මෙන්න මේ දේවල් පාවුතුමා තමයි. ඔබ අතර යන්නේ මට නොකියුව දෙයක් කියයි කොහොමද පාස්ටර් ඔය දේවල් ඔක්කොම අත්හරින්නේ? මම ඔබට කියනවා එහෙම හිතලා පාවුතුමා වැනි අනර්ථ දෙවියන් වහන්සේගේ මිනිස්සෙක් නුව පරිවිනේ පැනලා දුවන්නේ නැතුව
ඔබ හොයන්න පාවුල්තුමා කොහොමද මේක කිව්වේ? මොකක්ද මේ වචනේ ගැඹුර? ආත්මික ලදුමල් ලෙස හිටියොත් මේ වචනේ හරි බරක් වෙහසක්. හැබැයි ආත්මික වර්ධනය වුණාම මේ වචනය මහත් වූ ආශිර්වාදයක්. හලෙලූයා. ඒ නිසා මම ඔබගෙන යාඥා කරනවා දේශනා කරමින් මේ වචනේ සැබෑ වූ අර්ථය පමණ ඔබේ කන් වලින් ඇතුල් වෙලා ඔබේ මනස ඔබට ඒව අල්ල ගන්න දෙන්න කියලා. හලෙලූයා. සෙනෙවන්තය පිළිපිටුමේ 7:9 දක්වා මේ ආකාරයට පැහැදිලි කරනවා. එසේ වී නමුත් මට ලාභ වූ යම් දේව ක්‍රිස්තුස් වහන්සේ නිසා අලාභයේ සිටීමට පැමිණෙමි. එසේය මාගේ ස්වාමියෝ ක්‍රිස්තුස් යේසුස් වහන්සේ ඇදලා ගැනීමේ උතුම්කම නිසා සියල්ල අලාභයයි සැලකමි. උන්වහන්සේ නිසා සියලු දේ මට නැතිව ගියා පමණක් නොව ඒවා කුණුයයි සැලකමි. එසේ කරන්නේ මම ක්‍රිස්තුස් වහන්සේ ලබා ගන්න පිරිසක් විවස්ථාවෙන් පැමිණෙන මාගේම ධර්මිෂ්ඨකම නොව ක්‍රිස්තුස් වහන්සේ කරේ ඇදහිල්ල කරුණ කොටගෙන ඇදහිල්ල නිසා දෙවියන් වහන්සේගෙන් පැමිණෙන ධර්මිෂ්ඨකම ඇතුව ක්‍රිස්තුස් වහන්සේ තුල සිටින පිරිසක් වේ. හලෙලූයා. සෙනෙවන්තය මේ ස්ථානයේ පැහැදිලිව කියන්නේ මොකක්ද? මේ ස්ථානයේ පැහැදිලිව ප්‍රකාශ කරන දේ තමයි පාවුල්තුමා කියනවා මම මේ දේවල් පුරුවයි කියලා අත්හැරලා. මේ ප්‍රකාශය කරන්න පුළුවන්කම තියෙන්නේ කොහොමද? මේ ප්‍රකාශය කරන්න පුළුවන්කම දෙන්නේ සෙනෙවන්තය. අපි අහලා තියෙනවා කතාවක් තිබුණා මොකක්ද? මැණික් ගලේ පය හැපුණත් අන්ධයා ඒකේ වටිනාකම දන්නේ නැහැ කියලා. සෙනෙවන්තය මේ ලෝකයේ තිබෙන මේ කරුණම්ප මුදල් මේ අපි ආස කරන මේ දේවල් වල වටිනාකමද වැඩි ක්‍රිස්තුස් වහන්සේගේ වටිනාකමද වැඩි කියන එක අපිට දැනෙන්නේ කොහොමද? ඒ මත තමයි මේ පුරුවයි කියලා අත්හරින්න පුළුවන්කම තියෙන්නේ. මාංශය පිනවන එක ක්‍රිස්තුස් වහන්සේට වඩා වටිනවා නම් මාංශය පිනවන පස්සේ යනවා. ඇස්වල ආසාව ඇස්වලින් දැකලා අපට සතුට ක්‍රිස්තුස් වහන්සේට වඩා වැටෙනවා. ඇස්වලින් සතුට වෙන්න යනවා. අහංකාරකම සුදලියවිලි කියන ඒ කාරණා තුන. ඒක ක්‍රිස්තුස් වහන්සේට වඩා තමන් ලබන ගෞරවම්බ වටිනවා නම් ක්‍රිස්තුස් වහන්සේ වාත්තරලා මේ පස්සේ යනවා. සෙනෙවන්තය ඔබට වටින්නේ මොකද්ද? ඔබ තීරණය කරන්න. ඔබ වටින දේ තියාගෙන අනිත් දේ කුණුවේ කියා අත්හරින්න. සෙනෙවන්තය ඔබ දන්න සුදලියවිලි මත උදාහරණ දෙක පරිච්ඡේදේ කතා කරනවා මොකක්ද? පොහොසත් තරුණයා. පොහොසත් තරුණයා කියන්නේ ඔහු පොහොසත්. ඔහු දන්නවා. ඔහුගේ යේසුස් වහන්සේ කිව්වා ස්වාමීනි මට සදාකාල ජීවනය ලබා ගන්න. උන්වහන්සේ කිව්වා තරුණයා ඔබ සතුටුමත් වෙන සියල්ල විකුණලා දිලුදුන්ට දීලා මානව වෙන්න එවිට ඔබට ස්වර්ගයේ වස්තුව දෙන්න යනවා. හලෙලූයා. හැබැයි මොකද උනේ? මේ තරුණ පොහොසත කනස්සල්ලෙන් හැරිලා ගියායි ඔහුට මේ පොළොවේ විනාශ වෙලා යන නැති වෙලා යන වස්තුව ස්වර්ගික වස්තුව තරම් වටින්නේ නැති නිසා. ස්වර්ගික වස්තුව කියන්නේ මොකක්ද කියලා උන් දන්නේ නැති නිසා සෙනෙවන්තය. මේ සමන්ද තියාගන්න. පාවුල්තුමා මේ ප්‍රකාශය කළා මම මට අත්තා උසියල්ල දුන්නේ කියලා සලකනවා කියලා පාවුල්තුමා කනස්සලුනේ නැහැ. පාවුල්තුමා දුක්ුනේ නැහැ. ඇයි? සෙනෙවන්තය පාවුල්තුමා අදහගෙන හිටියේ ක්‍රිස්තුස් වහන්සේ තමා සමග සිටින ක්‍රිස්තුස් වහන්සේමයි. බොහෝ අය අදහගන්නේ මොන ක්‍රිස්තුස් වහන්සේද? සෙනෙවන්තය ක්‍රිස්තුස් වහන්සේගේ සුබ පරිවිදේ දෙගොල්ලක් දෙවිදෙක කාර්ය කරනවා. දෙවචනේ කතා කරන්නේ සභාවට යන කණ්ඩායම අතර දෙගොල්ලක්. අවුරුදු 2000 කට ඉස්සෙල්ලා අපි මේ පුරුෂය වැරිලා මරණය පරාජය කළ මලවකින් නැගිට ක්‍රිස්තුස් වහන්සේ අදහන කොටසක් ඉන්නවා. ඒ අදහන කොටස ලෝකේ දේවල් අපි කතා කළා වූ මේ දේවල් කුණුවේ කියලා අත්හරින්න කිව්වම ඔවුන් කවදාවත් අත්හරින්න කැමති නැහැ. ඔවුන්ට ඒ අත්හරින්න එක මහත් වූ බරක්. මොන කණ්ඩායමද? අවුරුදු 2000 කට ඉස්සෙල්ලා ක්‍රිස්තුස් වහන්සේ ඇවිල්ලා වැරිලා මරණය පරාජය කළ මලවකින් නැගිට කියන චිත්‍රය මනසේ තියාගෙන ඉන්නයි.
සෙනෙවන්තේ එක සමහර අඩි චිත්‍රයක් විතරයි. ඇයි? පුරුෂයා ගහනවා දැක්කේ නැහැ, දරනවා දැක්කේ නැහැ, මලුන්ගේ නැගිටිනවා දැක්කේ නැහැ. හැබැයි පාවුතුමා අදහගන්නේ ඒ ක්‍රිස්තුස් වහන්සේ නෙවෙයි. පාවුතුමා අදහගන්නේ කවුද? අවුරුදු 2000 ඉස්සෙල්ලා ඇවිල්ලා කල්වරි කුරුසේ නැගලා මරණය පරාජය කළ මලුන්ගේ නැගිටලා මා සමග ඉන්න ක්‍රිස්තුස් වහන්සේ. ආමේන්. හලෙලූයා. හලෙලූයා. සෙනෙවන්තය. අපි කතා කරන්නේ මතේ උදාහරණේ පොහොසත් තරුණයෙක්. ලූක් 19 කතා කරන සෙනෙවන්තය සාකේවුස් කියන්නේ. සාකේවුස් යේසුස් වහන්සේට මුණ ගැසුණා. සාකේවුස් යේසුස් වහන්සේට මුණ ගැසෙන විට යේසුස් වහන්සේ සාකේවුස්ගේ නම ගන්නවා. සාකේවුස් කියන මොකද දන්නවා? යේසුස් වහන්සේ සාකේවුස් එක්ක ඔහුගේ ගෙදරට ගියා. මොකද්ද සිදු වුනේ? සෙනෙවන්තේ පරිවර්තනයක් වුණා. යේසුස් වහන්සේ කියන්නේ මේව කරන්න. සාකේවුස් කිව්වා ස්වාමීනි මගේ වස්තුවේ භාගයක් මම දිවිදුන්ට දෙන්න යනවා. ස්වාමීනි මම අයිතුකමෙන් ගත්තා වූ යමක් ඇද්ද මම ඔහුට 4 ගුණයක් දෙන්න යනවා. සෙනෙවන්තය. මෙන්න යේසුස් වහන්සේ සැබෑ ලෙස හඳුන ගැනීමේදී සිදු වූ පරිවර්තන. යේසුස් වහන්සේ සැබෑ ලෙස යමෙක් අඳුරගත්තොත් සෙනෙවන්තය ඔහුට අන්සියල්ලට වඩා උන්වහන්සේ වටින්න යනවා මේ රාත්‍රී වලට වඩා මාංශයේ ආශාවට වඩා සිත පිනවන දෙයට වඩා ක්‍රිස්තුස් වහන්සේ වටින්න යනවා මේ. ඒ නිසා ක්‍රිස්තුස් වහන්සේ වල ලං කර ගැනීම සඳහා අනිත් දේවල් පුණ්‍යයි සලකන්න යනවා මේ. හලෙලූයා. මම ඔබට කිව්වා මේ බොහෝ අය මේ මොනස කියවන විට පේන්නේ යන්නේ මොනවද? අත්තරින්න. ඔබත් කියයි අනේ කොහොමද මේක අත්තරින්නේ? මේවා අත්තරින්න නැහැ කියා. ඒ සෙනෙවන්තය ආත්මිකව මනස වර්ධනය වෙච්ච නැති නිසා. ආත්මය වාසය තමයි බල පෙන්නන්නේ නැති නිසා. මෙතන කතා කරන අත්තරින්න කියන එක අතරේ විශේෂ කාරණාවක් තිබුණා. මොකක්ද? අත්තරින්න අල්ලගන්න. මේ දේවල් අත්තරින්නකොට සුගලියවිල කියන මොනවද අල්ලගන්නේ? යන්නේ ක්‍රිස්තුස් වහන්සේවයි. හලෙලූයා. හලෙලූයා. සෙනෙවන්තය පුණු අත්තරින්නට පවිත්‍ර ක්‍රිස්තුස් වහන්සේ තමන්ට අල්ලගන්න පුළුවන් වෙන්න යනවා. ආමේන්. සෙනෙවන්තය පිලිප්පි 3 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදයේ කියනවා මක්නිසාද චර්මචෛත්‍ය උනම් දෙවියන් වහන්සේගේ ආඥාන් කරනකොට වෙන নমස්කාර කරන්නා වූ ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල පාරට්ටු කරගන්නා වූ මාංශය තුල විශ්වාසය නැත්තා වූ අපි හලෙලූයා. යමෙක්ට පුළුවන්කම තිබෙනවා ක්‍රිස්තුස් වහන්සේ වර්ණනා කරන්න. එයා ක්‍රිස්තුස් වහන්සේ වර්ණනා කරන්නේ කොහොමද? තමා තුල සිටින දෙවියන් වහන්සේගේ ආඥාන් වහන්සේ කර්ම කොටගෙනයි. හලෙලූයා. තමා තුල සිටින දෙවියන් වහන්සේගේ ආඥාන් වහන්සේ කර්ම කොටගෙනයි. මම හිතනවා ඔබ හැම කෙනෙක්ටම දෙවියන් වහන්සේගේ වචනය හොඳින් ඇහෙන්න ඇති කියලා. ඇහෙන අය අපොස්සල ආමේන් කියන්නේ. ඇහෙන්නේ නැති අය ඉන්නවා. මොකද අද ඉස්සුලෙන් නෑ ආමේන් කිව්වෙත් නෑ. මේ දේවචන ඇසෙන අය අපොස්සල ආමේන් කියන්නේ. මම බැලුවේ නෑ යට. මොකද ආයෙත් මම තව සැරයක් කියන්න වෙනවා. ඒ නිසා සැරේ මතක තියාගන්න සුදුලියවිල්ලේ දෙක කොරේදී පොතේ 12 වෙනි පරිච්ඡේදයේ පාවුතුමා ගැන කියලා කියනවා. මොකද්ද? පාවුතුමා 3 වෙනි ස්වර්ගයට ගියා. සෙනෙවන්තය දේව වචනේ බොරුවක් නම් ඔබ දේව අභිමුඛයේ ඉන්න එපා. දේව වචනේ ස්පර්ශවල දැනෙන්නේ නැත්තම් ඔබ දේව අභිමුඛයේ ඉඳීම නිස්පල. පාවුතුමා 3 වෙනි ස්වර්ගයට ගියා කියලා සුදුලියවිල්ලේ කියනවා. එහෙනම් මොකක්ද උනේ? පාවුතුමා දැක්ක දෙයක් තියෙනවා. මොකද දැක්කේ? දෙවියන් වහන්සේගේ රාජ්‍යයක් තියෙනවා. හලෙලූයා. තුන්වෙනි ස්වර්ගයට ගියා කියන්නේ දේව රාජ්‍ය දැක්කා. දේව රාජ්‍යේ රහස් පාවුතුමා දැනගත්ත සෙනෙවන්තය. ඒක සමතන තියාගන්න. පාවුතුමා තීරණයක් ගත්තා. ඔබ දන්නවා පාවුතුමා කියන්නේ කවුද? ප්‍රඥාවන්තයෙක්. ප්‍රඥාවන්තයෙක්. වස්තු සම්පත තිබුණ කෙනෙක්. රාජ්‍යරෝධ එක්ක ගිහිල්ලා එකට කතා කරන්න කෙනෙක්. පාවුතුමා තීරණය කළා. මොකක්ද? මම අන්‍ය ජාතිකයන්ට සුභාරංචිය කියන්නේ. මොකක්ද ඒකේ රහස? සියල්ල අත්හැරියා. සියල්ල කුණුවේ කියලා සැලකුවා. මොනවද කරන්නේ? ක්‍රිස්තුස් වහන්සේ නොදන්නා සුභාරංචිය. මොකක්ද ගමන? පීඩාවේ ගමන. මරණ සෙවණේ මිටියාවත යන ගමන. අමාරු ගමන. සෙනෙවන්තය ඒ අමාරු ගමන යන තීරණයක් ගත්තා.
ඒකට හේතුව පාවුතුමා දැනගත්ත සත්‍යතාවය. පාවුතුමා දේව රාජ්‍ය දැක්ක නිසා පාවුතුමා තීරණයක් ආව මොකක්ද? මේ පොළොව ජීවිතය නෙවෙයි සදාකාලික. මේ පොළොවේ ජීවිතයෙන් සියල්ල අවසන් වෙන්න යන්නේ නැහැ. මීට එහා දෙවියන් වහන්සේගේ රාජ්‍යයක් තිබෙනවා. හලෙලූයා. දෙවියන් වහන්සේගේ රාජ්‍යය තිබෙනවා කියලා ඇවිච්ච අය ඔවුන් ජීවත් වෙන්න යන්නේ ක්‍රිස්තුස් වහන්සේ උසාමේ. සමහර අය කියන දේවත් ඒ වාඩි වෙලා හිටියත් දෙවියන් වහන්සේගේ රාජ්‍යයක් තියෙනවද කියලාවත් දන්නේ නැති අය ඉන්නවා. ඔබ හිතලා බලන්න විශ්වනාථවරු ඇවිල්ලා මේ රටේ සේවය කළා. ඔවුන්ගේ වස්තුව ගෙනල්ලා මෙහෙ තියලා ඔවුන් මේ රටේම ඇවිල්ලා මේ රටේම තැන්පත් කරමු ලබනවා. මේක අරුවම සමහර අය දෙයි මොනතරම් නිෂ්ඵල දෙයක්ද කියලා. සෙනෙවන්තය ඒ ක්‍රිස්තුස් වහන්සේ ගැන දන්න අය. ක්‍රිස්තුස් වහන්සේ දන්න අය සියල්ල අත්හැරලා උන්වහන්සේ උසා සේවය කරන්න යනවා. ආමේන්. හලෙලූයා. සෙනෙවන්තය ඔබ කැමති වුණත් නැතත් මේ ස්ථානයේ ඉන්න අවුරුදු 2 3 ළමයි ඒ දරුවන් පවා අවුරුදු 70ක් 80ක් ගියාම දේව අභිමුඛයේ සිට ගන්නවා. අවුරුදු 50 60 වෙච්ච කැමති වුණත් නැතත් අවුරුදු 80 ලඟ වෙන විට ඒ වැඩිපුරම මම දුන්නා. අවුරුදු 80 ලඟ වෙන විට දෙවියන් වහන්සේ ඉදිරියේ සිට ගන්න යනවා. සෙනෙවන්තය ඔබට සිට ගන්න විට නිර්භීතකමක් තිබෙනවා. ඔබ ක්‍රිස්තුස් වහන්සේ සදාන්ත දැනගෙන යන්න මේ සත්‍යතාවය ඔබ දැනගත යුතු වෙනවා. ආමේන්. හලෙලූයා. සෙනෙවන්තය යේසුස් වහන්සේ ඇහුවා ගෝලයන්ගෙන් ඔබ හිතන්නේ මම කවුරු කියලාද කියලා. අර දාගයා වගේ ටක්කාල පැනලා පේත්‍රුස් කිව්වා ඔබ ජීවමාන දෙවියන් වහන්සේගේ පුත්‍රෝ ක්‍රිස්තුස් වහන්සේ කියලා. හලෙලූයා. මොකද යේසුස් වහන්සේ පේත්‍රුස් කිව්වේ? පේත්‍රුස් නුඹට මේක විතරව කලේ ජීවමාන දෙවියන් වහන්සේ. ආමේන්. නුඹ ආශිර්වාදවත් මිනිස්සෙක් කියලා යේසුස් වහන්සේ උන්ට ආශිර්වාද කළා. අද දවසේ යේසුස් වහන්සේ ඔබ ගාවට ඇවිල්ලා ඇහුවා උන්වහන්සේ කවුද කියලා. ඔබ මොකද්ද දෙන උත්තරේ? සමහර අය නම් මොනවද දෙන උත්තරේ කියලාවත් දන්නේ නැහැ. සමහර අය නිර්භීතව කියයි ක්‍රිස්තුස් වහන්සේ ඔබ ජීවමාන දෙවියන් වහන්සේගේ පුත්‍රෝ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියලා. ආමේන්. හැබැයි යේසුස් වහන්සේ විදියාවේ පුත්‍රයා දියණිය උත්තරය නම් හරියට හරි. හැබැයි නුඹට මේක කිව්වේ පාස්ටර් කෙනෙක් හරි වෙන කවුරු හරි කෙනෙක් නේද කියලා. සෙනෙවන්තය දෙවියන් වහන්සේ පේත්‍රුස්ට විතරව කරා. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියන්නේ දෙවියන් වහන්සේගේ පුත්‍රයා. ඔබට යේසුස් වහන්සේ තුල දෙවියන් වහන්සේ එළිදරව්වක් ලැබුණා. ඒක ඔබ තුලින්ද උන්වහන්සේ දුන්නා. සෙනෙවන්තය ක්‍රිස්තුස් වහන්සේ දෙවියන් වහන්සේ කියන එකේ තේරුම මොකක්ද? අපේ මුළු ජීවිතයම උන්වහන්සේට බාර කිරීමයි. ආමේන්. හලෙලූයා. තවත් අපි තුල කිසිවක් රඳව ගන්න යන්නේ නැහැ. අපි උන්වහන්සේගේ දෑතට බාර වෙන්න යනවා. ආමේන්. හලෙලූයා. පාවුතුමා සෙනෙවන්තය කුණු කියලා අත්හැරපු දේවල් තියෙන මොනවද? මුදල් අත්හැරියා. ඔවුන් තිබුණු ගෞරවය අත්හැරියා. ඔවුන්ට කියලා තිබුණු නම්බුනාම අත්හැරියා. සෙනෙවන්තය ඔව් යුදෙව්වට අතර ගියාම ගෞරව ලැබු කෙනෙක්. ඔව් දැක්කම ගෞරව කරන රජතුමා ගෞරව කරනවා. ඔව් ඒ ඔක්කොම අත්හැරියා. ප්‍රඥාව අත්හැරියා. ගමාලියන්ගේ බෝඩෝ 14 පළවෙනි ඔක්කොම අත්හැරියා. අද බොහෝ කිතුණුවන් වල අපි පාවුතුමා අත්හැරපු දේවල් පාවුතුමා කුණුයයි කියලා වීසි කරපු දේවල් අද අපි වස්තුව කියලා හොයාගන්න වෙහෙසෙනවා. මුදල් හොයන්න, ප්‍රඥාව හොයන්න, ගෞරවය හොයන්න. එහෙම හරියන්නේ නැහැ. යා මම කතා කරන්න ඕනේ මෙහෙමයි. මම ආපු වෙලාවට මට සලකන්න ඕනේ මෙහෙමයි. මම මෙයා, මම ලොක්කා, මම පාස්ටර්, මම මේ කෙනා, මම නායකයා. පාවුතුමා කුණුයයි කියලා වීසි කරපු දේ අද බොහෝ සෙනග තමන්ගේ ජීවිතේ එකතු කරගන්න හදනවා. සෙනෙවන්ත ඒකට එකම හේතුව තමන් ක්‍රිස්තුස් වහන්සේ හරිය ලෙස දන්නේ නැති නිසායි. වටිනාකම අපිට ආйти මොකක්ද වටින්නේ?
ලෝකී දේවල්ද ක්‍රිස්තුස් වහන්සේට. හරි වටිනා දේ දැනගත්තම වටින්නේ නැති දේ වීසි කරන්න යනවා. ආමේන්. සෙනෙහවන්තය කුණු කියලා කියන්නේ මොන වගේ දේවල්ද? මම මේක උපමාවක් ගොඩාක් යාඥා කර කර අහුවා. සමහර අය ඔබට අහුවම ගැලපෙන්නේ නැති යන්දා මට වෙනත් උපමාවක් මොකක්ද? අපි හිතමු සතියක් විතර කාලයක් ඔය කොහේ හරි හිසිදමක මැරිලා තියෙන බල්ලෙක් ඉන්න පුළුවන්. ගඳ ගහ. ඉතින් ඔබ යහපත් කෙනෙක් අහන්න ඔබ ගිහිල්ලා හොඳ බෑගයක් අරන් ගිහිල්ලා ඒක එහෙම නැත්නම් සවලකින් දාලා ඔව් කොහෙට හරි තැනක පොළොව යට කරන්න ගිහිල්ලා වලක් කපලා ඒකට පුරු වෙච්ච වල්ලව දාලා බෑග් එක ආපහු අරගෙන එනවද? කවුරුත් අරගෙන නැහැ නේද? ඔබ කල්පනා කරන්නේ කොයි වෙලේද මේක වීසි කරන්න කියලා. මතක තියාගන්න සෙනෙහවන්තය. වටින එක දැනගත්තම වටින්නේ නැති එක වීසි කරනවා නෙවෙයි සෙනෙහවන්තය. වීසි වෙන්න යනවා. ඒ පුණ දවල් කෙනෙක්ගේ බෑග් එක වීසි කරනවා නෙවෙයි නිකම්ම වීසි වෙනවා. හලෙලුයා. නිකම්ම වීසි වෙන්න ඕන ආමේ. සෙනෙහවන්තය පිලිප්පි පොතේ 3 වෙනි පරිච්ඡේදයේ 2 වෙනි පදයේ කියනවා බල්ලන්ගෙන් ප්‍රවේශම් වෙන්න නපුරු ක්‍රියා කරන්නන්ගෙන් ප්‍රවේශම් වෙන්න ඡේදය කරන්නන්ගෙන් ප්‍රවේශම් වෙන්න. සෙනෙහවන්තය මේ බල්ල කවුද? බයිබලයේ උනත් ඉතින් ප්‍රවේශම් වෙන්න වෙනව නේද? මේ කතා කරන්නේ බල්ලන්ට නෙමෙයි මේ කතා කරන්නේ මිනිස්සුන්ට. උන්වහන්සේගේ වචනේ කියනවා බල්ල කියලා. කරන්න දෙයක් නැහැ. යේසුස් වහන්සේ පරිසරයට කිව්වා බලන ලෙස සංකේතවත් කරා. මේ ස්ථානයේ පාවුතුමා බල්ලා කියලා කියන්නේ කාටද? පාවුතුමාට. පාවුතුමාව පරිසෙක් ලෙස හඳුන්වා ගන්න. සෙනෙහවන්තය පිලිප්පි 3 වෙනි පරිච්ඡේදයේ 5 සහ 6 වෙනි පදවල මේ ආකාරයට කියනවා. 8 වෙනිදා චර්මච්ඡේදිත උයමි ඊශ්‍රායල් වංශයේ බෙන්යමින්ගේ ගෝත්‍රයේ කෙනෙක් මේ හේබ්‍රවුන්ගෙන් හේබ්‍රවෙක් මේ විවස්ථාව ගැන නම් පරිසියෙක් මේ ජුවලිතකම ගැන නම් සභාවට පීඩා කරමි විවස්ථාවෙන් පැමිණෙන ධර්මිෂ්ඨකම ගැන නම් නිර්දෝෂව සිටියේ. හලෙලුයා. පාවුතුමා කියනවා මම පරිසියෙක්. ඒ කියන්නේ බල්ලෙක්. ඇයි? සෙනෙහවන්තය බල්ලෙක් කියලා කියන්නේ හපා ගන්න කෙනෙක්. පැනලා හපා ගන්න. ඇදගෙන හපා ගන්න. සෙනෙහවන්තය මේ කතා කරන්නේ මොකක්ද? විවස්ථාව ගැන. බයිබලේ කතා කරලා තියෙන මේ විද්‍යාත්මක නීතිය ගැන. විවස්ථාව පවත්වන එක වැරදිද? නෑ නෑ මම එහෙම කියන්නේ නෑ. හැබැයි මෙතන කතා කරනවා පැවැත්මේ ක්‍රමවේද දෙකක් ගැන. කවුරු හරි තීරණය කරනවා නම් මම ඉතින් ක්‍රිස්තියානිනේ ඒ නිසා සබත නොගිහිල්ලා නැහැ. මොකද බයිබලේ ලියලා තියෙනවා සබත පැවැත්විය යුතුයි. මම ක්‍රිස්තියානිනේ නොදී නැහැ. දසේ කොටස දෙන්න කියලා ලියලා තියෙනවා. ඒ නිසා දෙන්න යනවා. මොකද මම ඔබට කියන්නේ? සෙනෙහවන්තයේ විවස්ථාව මේ නීතිය නිසා යමෙක් මේ නීති පවත්වනවා නම් ශුද්ධ ලියවිල්ල කියනවා ඒක දෙවියන් වහන්සේට ප්‍රසන්න නැහැ. මේ විවස්ථාව පැවැත්විය යුත්තේ කොහොමද? හදවතේ ප්‍රීතියෙන්. හලෙලුයා. හලෙලුයා. සෙනෙහවන්තය ශුද්ධ ලියවිල්ල අපිට පැහැදිලි කරනවා උන්වහන්සේ දෙවියන් වහන්සේ කියනවා මම නුඹලා සමග අලුත් කිවිසුමක් කරන්නේ නෙමෙයි. බොහෝ අය කමෙන්ට් කරලා අලුත් කිවිසුම කියන්නේ මත ඕලේ ඉවරෙලි විතර උපත නෙමෙයි. උන්වහන්සේගේ වචනේ කියනවා ලියවිල්ලක තිබුණු දේ හදවතේ ලියන්න පටන් ගන්නවා. ඒක තමයි අලුත් කිවිසුම. ආමේන්. බයිබලයේ තියෙන එක අපේ හදවතේ ලියනවා. ඒක තමයි අලුත් කිවිසුම. ආමේන්. හලෙලුයා. ඒ නිසා අපි දැන් මේක පවත්වන්න යන්නේ කියලා තියෙන හන්ද මේක හන්ද කියලා නෙමෙයි. හදවතේ ප්‍රීතිය මොකක් නිසාද? ක්‍රිස්තුස් වහන්සේ දැනගැනීමේ ප්‍රීතිය මත. ආමේන්. ඔබ ක්‍රිස්තුස් වහන්සේ දැනගැනීමේ ප්‍රීතිය මත නම් මේ දේවල් පවත්වන්නේ ඔබ ආශිර්වාදවත් මිනිසෙක්. එහෙම නැත්නම් කරන්න දෙයක් නැහැ. අපි දැන් ක්‍රිස්තියානි ලියලා තියෙන දේ කරන්න ඕනේ කියලා පවත්වන්න යනවා නම් ඇයි පරිසියෙක් කියලා බල්ලෙක් කියලා සංකේතවත් කරන්නේ? ඒකට හේතුවක් තිබෙනවා. කියලා තිබෙන නිසා විතරක් කරන අය හරි දරුණු, හරි පද, හරි කෝපක. කරන්න දෙයක් නැහැ මේ කරන්න ඕන. කරන්න දෙයක් නැහැ කියලා දෙන්න කරන්න ඕන. සෙනෙහවන්තය ඇතුලේ හටගන්නේ මොකක්ද? කෝපය. තරහේ තමයි කරන්නේ. කරන්න දෙයක් නැහැ. ඒක දුන්නානේ. ඇයි කියන්න ක්‍රිස්තියානි යන්න වෙනවා. කරන්න දෙයක් නැහැ. දසේ කොටස දෙමු. මේක දෙන්න පුළුවන් අපිට දෙන්නව නෙවෙයි. ඇයි මේ? සෙනෙහවන්තය
හදවතේ ප්‍රීතිය නැතුව කරන්නා වූ දෙයක්. ක්‍රිස්තුස් වහන්සේ ආවේ අපිට උන්වහන්සේගේ නියමයන් හදවතේ ප්‍රීතියෙන් යුතුව පවත්වන්න. ආමේන්. සෙනෙහවන්ත ලූක් පුතේ 18 වෙනි පරිච්ඡේදය 11 පදයේ මේ විදිහට පැහැදිලි කරනවා. පරිසයාසිනගෙන තමාතුල යාඥා කරමින් දෙවියන් වහන්සේ මම කොල්ලකාරු අධර්මිෂ්ඨු කාමිත්‍යාචාරිකු අනිත් මනුෂ්‍යයන් මෙන් කෙනෙක්වත් මේ සූංගම් අය කරන්නාක් මෙන් කෙනෙක්වත් නොවන බැවින් ඔබ වහන්සේට ස්තුති කරමි. ආමේන්. ආමේන් තමයි දෙවියන් වහන්සේට ස්තුති. හැබැයි මේ පරිසය මොකද කියන්නේ? කොහෙද ගිහින්නේ? යාඥා කරා. යාඥා කරන්නේ මොනවද කියන්නේ? ස්වාමීන් මේ අර මනුස්සය වගේ නෙමෙයි මම. එයා මම බුදුම කෙනෙක්. මම වගේ මුණුවක් බලන්න කැමති නැහැ. කතා කරන්නවත් කැමති නැහැ. අධර්මිෂ්ඨ කියනවා මොනවද උ කරන්නේ? ඔව් කොල්ල කන්නේත් නැහැ. කාමීත්‍යාචාරිකම් ඒක හොඳ දෙයක්. හැබැයි සෙනෙහවන්තේ යාඥාවෙන් මොනවද කරන්නේ? අනිත් අයට ඇඟිල්ල දික්කනවා. මේ පරිශ්‍රයේ ඇති. මේ පරිශ්‍රවලුගේ ඇති. ඔවුන් ඇතුලේ තියෙන කෝපය ආවේගශීලීකම ඔවුන් හදවතේ ප්‍රීතියෙන් පවත්වන දෙයක් නෙවෙයි. ඒ සම්මානසික වචනය කරනවා ඔවුන් ඇවිල්ලා පරිශ්‍රවල හපා කරාය. තුවාල කරාය. සෙනෙහවන්තේ හදවතේ ප්‍රීතියෙන් විවස්ථාව පැවැත්වීමත් ලියලා තිබෙන නිසා පැවැත්වීමත් දෙක අතර 100% වෙනසක් තිබෙන්න යනවා. ආමේන්. හලෙලූයා. හලෙලූයා. දෙවියන් වහන්සේ ජීවමානයි. ආමේන්. ආමේන්. අපි දෙවියන් වහන්සේට ප්‍රේම කරන සෙනගක් අපි හිතලා බලමු. එහෙමනම් මේ පරිස්සම් සහ බල්ලෙක් සංකේතවත් කරන එක අපිට අයිතිද? එහෙම කියන්න එපා පාස් සභාවේ මේ හොඳ නැහැ. ඔව් හොඳ නැහැ. හැබැයි ශුද්ධලිය කියලා තියෙන උන්වහන්සේ දන්නව මිනිස්සු කියන්නේ කවුද කියලා. ඒ නිසා හිතලා බලන්න. ඔබ යාඥා කරනකොට ඔබ යාඥා කරන්නේ කොහොමද? උන්වහන්සේ කරපු දේවල් වල ස්තුති කරනවද? එහෙම නැත්නම් ඔබ එක එක්කෙනාව සංසන්දනය කරනවා. අරයා මෙහෙමයි මෙයා මෙහෙමයි ඒ වුණාට මම නම් මෙහෙමයි මම වගේ නෙමෙයි අරයා. මම නම් අරයාගේ මොනවා බලන්න කැමති නෑ. එයා මහා වෛශ්‍යාවක්, එයා මහා බීමන්කාරයෙක්. මම නම් එහෙම නෑ ස්වාමී. සෙනෙහවන්තය ඒ පරිසයන්ගේ ලකුණු. ඒ නිසා අපි දෙවියන් වහන්සේ ඉදිරියෙන් අපි තීරණ ගන්න ඕන. අල්ල ගන්න ඕන මොකක්ද? අත්හරින්න ඕන මොකක්ද? ඔබ අල්ලගෙන ඉන්නේ අල්ල ගන්න ඕන එක නෙවෙයි නේද? අතහැරලා තියෙන්නේ අතහරින්න ඕන එක නෙවෙයි නේද? නැවත වරක් දෙවියන් වහන්සේ ඔබට හිතන්න අවස්ථාව දෙනවා. හලෙලූයා. හලෙලූයා. පාවුතුමා කියනවා මම මේව අතහරින්න නිකන් මේ ඔය නිකන් කියනවයි මාළේ කියනවත් නිකන් මේ කට දෙන හන්ද කියනව නෙමෙයි. මේ දේවල් අත්හරින්න මොනවයිද කරගන්නද? ක්‍රිස්තුස් වහන්සේව ලබා ගන්න. ආමේන්. හලෙලූයා. සෙනෙහවන්තය ශුද්ධලියවිල්ල කියනවා මිනිස්සෙක් යම් තැනක වැඩ කරන්න ගිහිල්ලා වස්තුවක් හම්බ වෙලා තියෙන දේපල ඔක්කොම විකුණලා ඇවිල්ලා ඒක තිබුණු භූමිය මිලේට ගත්තා කියලා. ඔබට වටින්නේ මොකක්ද? ඒ මතයි ඔබ තීරණය කරන්න යන්නේ. ක්‍රිස්තුස් වහන්සේ වටිනාද? තමයි ක්‍රිස්තුස් වහන්සේ නම් වටින්නේ. අන්සියල් අත්හරින්න යන මොකද? ක්‍රිස්තුස් වහන්සේව තමා තුළ තබා ගන්න පිණිස. අනිත් දේවල් වටිනාය. ඒ දේවල් රඳව ගන්නවා පොහොසත්වරුයා වගේ. ක්‍රිස්තුස් වහන්සේව කුණු ලෙස අත්හරින්න යනවා. හැබැයි මතක තියාගන්න. පාවුතුමා තුන්වෙනි ස්වර්ගයට ගියා. පාවුතුමා දෙවියන් වහන්සේගේ රාජ්‍ය දැක්කා. දෙවියන් වහන්සේගේ රාජ්‍ය අභිරහස් කරගත්තා. ඒ නිසා සියල්ල කුණු වෙයි කියලා සැලකුවා. හලෙලූයා. ඔබ දෙවියන් වහන්සේගේ රාජ්‍ය දැක්කේ නැත්නම් ආත්මිකව. ඔබ දේව රාජ්‍යයේ අභිරහස් අල්ලගත්තේ නැත්නම් ඔබ මාංශයේ පිනවමින් ඔබ ඔබේ දේවල් ඉෂ්ට කරගන්න වස්තුව රැස් කරමින් ඔබ ජීවත් වෙන්න යයි සදාකාලික උරුමය ඉලිහිලා දාවි. නමුත් මතක තියාගන්න දෙවියන් වහන්සේ නෝනන ඔබ ධනවත් කරලා ඔබට උපරිම ප්‍රඥාව දෙන දෙවියන් වහන්සේ ඔබ ගෞරව ලබන්න තැන්වල තබලා දෙවියන් වහන්සේ ඔබ උසස් කෙනෙක් කරනවා. හලෙලූයා. හැබැයි ඒ වෙලාවට මතක තියාගන්න සිත එතෙන්ට බැඳෙන්න දෙන්න එපා. සිත ක්‍රිස්තුස් වහන්සේට බැඳගත්ත වස්තුව දෙන්න අරින්න. හලෙලූයා. හලෙලූයා. දෙවියන් වහන්සේ ජීවමානයි. ආමේන්. අල්ලගත යුතු දේ අල්ලගන්න. වීසිකල යුතු දේ වීසි කරන්න. කුණු කියන්නේ මොනවද කියලා හඳුනගන්න. හලෙලූයා. පාවුතුමා උන්වහන්සේ සමග හිටිය නිසා පාවුතුමාට දැක්ක මොනවද? සෙනෙහවන්තය අත්හරින්න ඕන මොනවද? අල්ල ගන්න ඕන මොනවද කියලා.
ඔබ දෙවියන් වහන්සේගේ ආත්මයන් තුල ගමන් කරනවා නම් ඔබට දැනෙන්න යනවා හඟවා දෙන්න යනවා මේ දේ දැන් නතර කරලා දාන්න. මේක එපා. ඒක පිළිකුල්. ඒක අප්‍රසන්නයි. එතකොට ඔබ ඒක අත්හැරෙන්න යනවා. මේ දේ ලං කරගන්න. යහපත් ක්‍රියා ලං කරගන්න. ධර්මිෂ්ඨ වචන මුඛයෙන් හෙන්න දෙන්න. ගෞරවණීය ලෙස ඔබ ඒක ලං කරගන්න යනවා. ඒක මම ඔබට උගන්වන්නේ නෑ. මට ඔබට මේක උගන්වන්න බෑ. ඔබට උගන්වන්න ඕන ශුද්ධාත්මයන් වහන්සේ. හලෙලූයා. පාවුතුමාට විතරක් නෙවෙයි ඔබටත් මටත් මේ දේව අනුග්‍රහය අයිති. ආමෙන්. හැබැයි ඉතින් අන්තිම නම් මැණික් ගාලේ පයහුණා ප්‍රයෝජනයක් වෙන්න යන්නේ නම් නැහැම තමයි. ඒ නිසා අපේ අත්දැස් විවරණ කරන්න කියලා දෙවියන්ගෙන් ඉල්ලන්න. ආමෙන්. සනේ වන්දය ක්‍රිස්තුස් වහන්සේ තමයි වස්තුව කරගන්න මනුෂ්‍යගේ ජීවිතේ. ප්‍රීතිය පිළිලයන්ට යනවා. සනේ වන්දය ස්තුතිය පිළිලයන්ට යනවා. සමහර අයගේ කටවල වල ස්තුතිය කියන දෙයක් නැහැ. ප්‍රේමයේ පිළිලයන්ට ස්තුතිය පිළිලයන්ට. සනේ වන්දය මේ දේවල් අප තුල පිළිල යනවා. දෙවියන් වහන්සේගේ මහිමය අයිති වෙන්න යනවා. හලෙලූයා. හලෙලූයා. ප්‍රීතිය ස්තුතිය ප්‍රේමය ඔබ තුල පිළිල යනවා. ඒක දෙවියන් වහන්සේගේ කැමැත්ත. ඔබ තුල දෙවියන් වහන්සේගේ ආත්මයන් වහන්සේ වාසය කරනවා. ආමේන්. සෙනෙහවත් ඒ වගේම කොටසක් ඉන්නවා. දේව රාජ්‍ය වෙනවා වැද්ද. හැබැයි ඒ අය තුල වස්තුව ක්‍රිස්තුස් වහන්සේ නෙමෙයි. ඒ අයට වෙනත් ඕන තරම් වස්තු තියෙනවා. මගේ වස්තුව කියයි අර වස්තුව කියයි මේ වස්තුව කියයි ඕන තරම් වස්තු තියෙනවා. ඒ අය සෙනෙහවත් දේවස්ථානයේ කාරණාත් කරනවා. දේවාලේ කාරණාත් කරනවා. ඒ අය දේවස්ථානයටත් වෙනවා වෙන තැන් වලටත් යනවා. සෙනෙහවත්. ඇයි? වස්තුව මොකක්ද කියලා හරියට දන්නේ නැහැ නිසා. ඔය වටිනාම දේ මොකක්ද කියලා අවබෝධ කරගෙන නැති නිසා. මොකද කරන්නේ යන්නේ? ක්‍රිස්තුස් වහන්සේගේ සේවකයෙකු පාවුතුමා වීසිකරා වූ දේවල් අපි නුවණ ගිහිල්ලා ඉති කරගන්න හදනවා. මේක තමයි නියම වස්තුව කියන්නේ. සෙනෙහවත්. මට මතකයි කොරියාවේ මම හිටියා ප්‍රදේශේ ඇමරිකන් බේස් එකක් තමයි තිබුණේ. ඒ කාලේ උන්ට කන්න තිබුණේ නැති කාලේ ගැන උන් අපිට ඒක පෙන්න කතා කළා. ඒ ඇමරිකන් හමුදාවේ ස්ථානයේ කෑම කාලා ඒ කුණු බකට් එක ගෙනල්ලා ඒ තාප්පේ මෙහා පැත්තේ තියෙන ඒ කුණු ගෙනින බකට් එකට දානකම් කොරියන් ජාතිකයන් පැත්තකට වෙලා බලා ඉන්නවා. ඔවුනේ බකට් එකට දාලා යනකොටම කඩාගෙන ගිහිල්ලා ඒකේ තියෙන ඒවා අරගෙන එනවා. මේක ඇත්ත කතාවක් බොරුවක් නෙවෙයි. ඔබ කවදා හරි කොරියන් ජාතිකයෝගේ අහුවත් අහන්න. සෙනෙහවත්ය ඔවුන් දාන මස් කටු හේවිවා ගෙනල්ලා ඔවුන් සුප් හදලා අර උතුරු කොරියාවත් එක්ක යුද්ධ තිබ්බ කාලේ. ඒ තරම් අමාරුයි. සෙනෙහවත්ය ඔවුන් කුරුවැයි කියලා වේසි කරන දේ තවත් කොටකගේ වස්තුව වෙලා තිබෙනවා. පාවුතුමා කුරු කියලා වේසි කරේ දෙවියන් වහන්සේගේ රාජ්‍ය දැක්ක නිසා. දෙවියන් වහන්සේ රාජ්‍ය දැක්කේ නැති අය පාවුතුමා වීසි කරපු දේවල් නැවත බදා ගන්න යනවා. අවසානයේ උන්වහන්සේගේ ආශිර්වාදය අනිත් වෙලා යනවා. සෙනෙහවත් මව්පියන් කතාවක් කියනවා. එක්තරා දෙවියන් වහන්සේගේ දාසෙක් තමගේ සංවිධානයේ ප්‍රකාශයක් කළා. ඉතින් ඈත ප්‍රදේශයක සේවය කරන්න සේවකයෙක් වගේ. ඉතින් සංවිධානයේ සේවකයෙක් යවුවා. මේ සේවකයා ගොඩාක් දුර යන්න ඕන දවසක විතර දුර. යන අතරේ උන් යම් ස්ථානයකදී හමු වෙනවා. කාලයකට කලින් සේවය කරලා ඒ ස්ථානයේ සේවය අත්හැරලා ගිහිල්ලා තියෙන සභාව. ඒ ස්ථානයේ ගියා උන් කල්පනා කරා මේක දෙවියන් වහන්සේගේ කැමැත්ත. මෙතන සෙනගක් සේවය කළා තියෙනවා. ඒ නිසා මම මෙතන නවතිනවා. ඊට පස්සේ අර ඉස්සෙල්ලා ඉල්ලීම කළා උදේවදාස ආයිවා මට මේ අමාරු ප්‍රදේශයේ සේවය කරන්න සේවකයෙක් ඉවන්න. අර සංවිධානයේ සේවකයෙක් යවුවා. ඒ සේවකයා යනකොට ඒ සේවකයාට හම් වෙනවා කිතුණු පවුල, ඊටාම ධනවත් පවුල, එකම දියණිය. ඉතින් ඒ පියා කියනවා ඔයා මට හමුුනේ හොඳයි. ඔයා කිතුණෙක් මාත් කිතුණෙක්. මගේ මේ මුළු දේපල මොහාට අයිති. මේවා පාවිච්චි කළා වර සේවය කරන්න පුළුවන්. ඔයා මගේ දුව විවාහ කරගන්න. ඔව් කල්පනා කරා මේක හොඳ අවස්ථාවක්. දෙවියන් වහන්සේ මට දුන්නු අවස්ථාවක්. මේක දේව කැමැත්ත. මම ඇයව විවාහ කරගන්නවා. ආපහු වර දේවදාසයා පරිණාමයක් කරනවා සංවිධානයේට.
මේ අමාරුම ප්‍රදේශයේ සේවය කරන සේවකයෙක් කියලා. ආයි සේවකයෙක් යවනවා. ඒ සේවකයා යනකොට ඒ සේවකයාට හම්බ වෙන සේවකයන් තාම කඳු ප්‍රදේශයක තනියම ඉන්න තරුණියක්. ඇයිගේ මමත් පියත් හොරු ඇවිල්ලා මරලා දාලා ගිහිල්ලා. ඇයි ඉතින් අස්සන්ව ඉන්නවා එදිරියන් වාසේ දාන්න කෙනෙක් මම කල්පනා කරා මෑයව දාලා අර ස්ථානෙට අනේක දේව කැමැත්ත වෙන්න බෑ. මේ අස්සන්න ජීවිතය මේක රැකගෙන මම මේ ස්ථානෙ ඉන්න ඕන. ඊට පස්සේ ඔබ එතන නැවතුණා. දෙවියන් වහන්සේගේ දාසය ආයි පණිවිඩයක් කිව්වා. මේ අමාරු ප්‍රදේශයේ සේවය කරන සේවකයෙක් කිව්වා. ඒ සේවකයා ඒ ස්ථානය යනකම් ගියා. ඇයි මේ කතාව ඔබට කිව්වේ? සනේ වන්තේ අර එක ස්ථානයක වතුන් නතර වීම වරදක් නෙමෙයි. සභාව ගොඩනගනවා තව කෙනෙක් විවාහ කරගෙන සේවය කරනවා අරසල වෙච්ච ධර්මයේ රූපකාර කරනවා මේකක්වත් වැරදි නෙමෙයි. හැබැයි වරද තියෙන්නේ කොතනද? ඉලක්කයට යන්න බැරි වුණා. මුදල් හොඳයි. ගරුණම්බුණා නරකද? කොච්චරද? ප්‍රශංසා මොනතරම් නරකද? වස්තුව සල්පයනේ හරි හොඳයි. හැබැයි ප්‍රශ්නයක් තිබුණා මොකද්ද? ඉලක්කයට යන්න බැරි වෙනවා. ඉලක්කයට යන්න බැරුව මගදී අයිති කරගන්න දේවල් කිසිවක් නරක නැති වුණාට ඉලක්කයට ආශිර්වාදයක් නෙවෙයි. ඒ නිසා මතක තියාගන්න සෙනෙහවත්ය. අපි ඉලක්කයට ගමන් කළ යුතු සෙනගාමේ ඉලක්කයට යන්න ඕන සෙනග හලෙලූයා. දෙවියන් වහන්සේ ඔබත් මාවත් කැඳවල දෙන්නේ මේ වෙහෙසකාරී ජීවිතයෙන් ගැලවිලා ක්‍රිස්තුස් වහන්සේ වෛද්‍ය කරගන්න පිණිසයි. ආමේන්. ක්‍රිස්තුස් වහන්සේ වෛද්‍ය කරගන්නට විරුද්ධව තිබෙන ඕනම දෙයක් අපි කුණුවේ කියලා සලකලා වීසිකල යුතුයමයි. ආමේන්. මම ඔබට පෙන්නලා දෙන්න යන්නේ නැහැ මේක තමයි කුණු මේක තමයි හොඳ කියලා. සුද්ධාත්මයන් වහන්සේ ඔබට හඳවා දෙන විට ඔබ තේරුම් ගන්නට යනවා කුණු කියන්නේ මේවා හොඳ දේ කියන්නේ මේවා. ආමේන්. ඒ නිසා ඔබ යාඥාවෙන් යුතුව දෙවිඳුන්ගේ මඟ පෙන්වීම ඉල්ලන්න. ස්වාමිනේ මම අත්හරින්න ඕන දේ පෙන්වන්න ඕනම දෙයක් මම අත්හරිනවා. හලෙලූයා. මම මේ කාලේ බොහෝ දේ අත්හරිනවා. පහසුයි, ලෙහෙසි, හොඳයි කියන ඕනම දෙයක් අත්හරිනවා. ඇයි? ක්‍රිස්තුස් වහන්සේ ලබා ගන්න පිණිස. හලෙලූයා. ඒ නිසා ඔබ තීරණයක් ගත්තොත් ඔබ මොනවද අත්හරින්න ඕන මොනවද අල්ල ගන්න ඕන කියලා ඔබේ ජීවිතේට ආශිර්වාදයක් වෙන්න යනවා. ආමේන්. අපි නැගී සිටමින් දෙවිඳුන්ට ස්තුති කරමු. සෙනෙහවන්තය අපේ පාවුල්තුමා උන්වහන්සේගේ වචනේ ප්‍රකාශ කළ පරිදි විසිකල දේවල් කුණුවයි කියලා සලකපු දේවල් අපි ඒවා අපේ වස්තුව කරගන්න යන්න එපා. පාවුල්තුමා රහසක් දැක්කා. මොකද්ද රහස? පාවුල්තුමා තේරුම් ගත්ත දෙවියන් වහන්සේගේ රාජ්‍යය තිබෙන බව. පාවුල්තුමා තේරුම් ගත්තා දේව රාජ්‍යයේ රහස් ටික. ඒ නිසා පාවුල්තුමා මේ පොළව නෙවෙයි සම්පූර්ණ වස්තුව කියලා තේරුම් ගත්තා. පාවුල්තුමා තේරුම් ගත්තා මේ පොළවේ ජීවිතය නෙවෙයි සදාකාලය කියන්නේ කියලා. පාවුල්තුමා තේරුම් ගත්තා මේකේ ඉහාදයක් තිබෙනවා. මේකේ ඉහා රාජ්‍යයක් තිබෙනවා. මේක නිෂ්ඵල මේක සදාකාලික නෙවෙයි මේක තාවකාලික දෙයක් කියලා. ඒ නිසා සෙනෙහවත්ය ඔබේ ජීවිතේ සදාකාලික දේ උරුම කරගන්න පිණිස තාවකාලික දේ අත්හරින්න ඔබ කැමති නම් උන්වහන්සේ ඔබට සදාකාලික දේ දෙන්න යනවා. ඔබ සදාකාලික දේ දකින්න සදාකාලික දේ උරුම කරගන්න සදාකාලික දේ භුක්ති විඳින්න දෙවිඳුන්ගේ කරුණාවයි පිට. හලෙලූයා. සුදු වේවා. අපි අපේ දෑන් කොසවලා ප්‍රශංසාවේ කාලෙක යමු. අපේ දෑන් කොසවල දෙවිඳුන්ට ගෞරව කරමු. අපේ දෑන් කොසවල දෙවිඳුන්ට මහිමය දෙමු. අපි කියමු ස්වාමිනේ මේ යහපත් දවසේ මේ ධර්මිෂ්ඨ දවසේ අනේ ස්වාමිනේ පාවුක අත්හැරියා වූ කුඩු මගේ වස්තුව කරගන්න දෙන්න එපා. මගේ ඔපස්සේ දුවන්න ඕනේ නැහැ. ස්වාමිනේ විනාශ වෙන දේවල් මගේ ආශිර්වාද වෙන්න ඕනේ නැහැ. ස්වාමිනේ හලෙලූයා. ගෞරව වේවා ස්වාමිනේ. මහිමය ඔබට වේවා පියාණනේ. හලෙලූයා. ප්‍රශංසා වේවා ස්වාමිනේ. හලෙලූයා. සුදී හලෙලූයා. හලෙලූයා.
සමදුරේ ඔබගේ සෙනඟට පාවුල් තුමාට මේ තුන්වෙනි ස්වර්ගයක් තිබෙන බව සාධක කොට දැනගන්න කල්පනාව දුන්නා. දේව රාජ්‍ය රහස් තේරුම් ගන්න උපකාර කළා. මෙන්න පියාණනි මුළු සෙනඟ ඔබගේ ආශිර්වාද. ස්වාමීන් වහන්සේලාට යුත්තේ කුමක්ද? අත්හැරිය යුත්තේ කුමක්ද කියලා අවබෝධ කරගන්න. ඔබගේ ආඥාන් වහන්සේ උපකාර කළා. මුළු සෙනඟ ඔබේ ක්‍රියාකාරී කළා. ඔබගේ දාසය ඔබගේ ගෞරවය මේ මැදේ ප්‍රකාශ කරනවා. ඔබගේම පුත්‍ර නාසර යේසුස් ක්‍රිස්තුස් වහන්සේ උතුම් වූ ජීවමාන නාමයෙන් බලවත් පියාණනි ඔබට ප්‍රේම කරන ඔබගේ ආත්ම දරුවන් ඔබේ පාමුලට ඇවිල්ලා ඔබට දැන් රොස්වල ඔබගේ නාම සංස්කෘත වර්ණනා කරලා ඔබට ගෞරව කරලා ප්‍රීතියෙන් යුතුව හරියට ගමන් කළ යාන වාහන වේවා ගමන් කරන මාර්ග වේවා ඇතුළේ මූල වෙස්සේවා අපි එකිනෙක කෙනාගේ පිළිපිටපස දෙපසට ඉහළට පාර හමුන ඕනම කෙනෙක් ඕනම දෙයක් අපි එකිනෙක කෙනාට ආශිර්වාදයේ පිණිස නියම කළ බෑ. ඔබ නියම කළ නිසා ස්තුතියි. ඒ සියලු ආශිර්වාද අපි දැන් මත් භුක්ති විඳිමින් දැන් ස්වර්ගයේ වැඩ සිටින දෙවියන් වහන්සේගේ උතුම් වූ වරදා නාසරේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නොමින ප්‍රේම ශුද්ධාත්මයන් වහන්සේගේ මාර්ගයෙන් සානුප්‍රාය ඔබගේ ඥානික පැමිණීම දක්වා අප සියල්ලන් හා සමග වේවා. ආමේන්. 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 Let's be